අයිබෝන් ජයන්ත උක්වත්තා අද දිනය 2023 ජූලි 10 වෙනිදා සඳුදා දවස මේ වෙනකොට ක්‍රිප්ටෝ මාකට් එක ස්ලයිට්ලි ග්‍රීන් ටෙරිටරි එකට ඇවිල්ලා තියෙන බව පේනවා 0.65% up global crypto market cap එක coin market cap එකේ පෙන්නනවා 1.18 trillion බව අපිට අයිඩියා එකක් ගන්න පුළුවන් මාකට් සෙන්ටිමන්ට් එක ගැන බබල්ස් පැත්තට ගියා නම් මික්ස් මාකට් එකක් ස්ලයිට්ලි ග්‍රීනර් මාකට් එකක් බව කිව හැකි මේ අද දවසේ මේ ගේන් එක ලීඩ් කරන එක පර්ටිකුලර් ඇල්ට්කොයින් එකක් ඉන්නවා ඒ තමයි Matic. ඉතින් අපි Matic ගැනත් විස්තර ගොඩක් තියෙනවා කතා කරන්න. Matic විස්තර ගැනත් කතා කරමු. ඒ වගේම අද දවසේ තොරතුරු ගොඩක් තියෙනවා ෂෙයා කරන්නත් එක්ක US මාකට් එකේ චේන්ජස් ගැන Bitcoin ගැන විශේෂයෙන්ම ඊට පස්සේ තවත් ඇල්ට්කොයින් කීපයක් ගැන. ඉතින් වීඩියෝස් වල රැඳලා ඉන්න. වීඩියෝස් තුනක් අද දවසේ ගොඩක් කලාට ඔයාලට ලැබෙන්න තියෙනවා. ඒ නිසා සුපුරුදු විදිහටම වීඩියෝස් වලට ලයික් කරන්න අමතක කරන්න එපා. කමෙන්ට්ස් දාන්න. channel එක subscribe කරලා නැත්නම් අපිට තව මම හිතන්නේ 100 ගාණක් අවශ්‍යයි 100 ගාණක් අවශ්‍යයි 56000 reach කරන්න. ඉතින් ඔයාගේ support එක අවශ්‍යයි මේ community එක grow කරන්න. අමතක කරන්න subscribe කරන්න. ඉදිරි විස්තර වලට යන්න කලින් මේ කාරණා මතක් කරන්න මේ තියෙන Patreon එකේ ඊයේ මම දීපු trade එකක් අපි trade කරා Phantom එක තමයි Phantom entry එක මම දීපු 726.71 stop loss එක දුන්නා ඊට පස්සේ take profit එක අපි 1 to 1.5 risk එකක් ඩොලර් එකක් risk කරලා 1.50ක් උදාහරණයක් විදිහට හොයන්න නැත්නම් ඩොලර් 1000ක් risk කරොත් 1500ක් හොයන අපේ බේසික්ම ටාගට් එක ඊයේ achieve කරන්න අපි උත්සාහ කරා Phantom එකේ මේ ෂෝට් එක හැබැයි ඊට වඩා වෙනස් රිවෝඩ් එකක් අපිට ලැබුණා. මේ තියෙන්නේ ඒ රිවෝඩ් එක Phantom ෂෝට් එක 1 රිස්ක් කළා 1.5 රිවෝඩ් එකක් එක්ස්පෙක්ට් කරපු අපිට 1 රිස්ක් එක තියාගෙනම 10.3 රිවෝඩ් එකක් ගන්න පුළුවන්කම ලැබුණා මාත් එක්කම අපේ මෝස්ට්ලි ඒ වෙලාවේ ඔන්ලයින් හිටපු Patreon traders ලා මාත් එක්කම ට්‍රේඩ් කරා. ඉතින් මෙවැනි වූ මේ රැන්ඩම් ඔපචුනිටිස් උත් හම්බ වෙනවා. අපි සාමාන්‍යයෙන් මෝස්ට්ලි උත්සාහ කරන්නේ 1.5 to 3 වගේ ගේන් එකක් ගන්න. මේ ඒක එක්ස්ට්‍රීම් එන්ඩ් එකකට ගියත් 10x 10R රිවෝඩ් එකක් දෙන්නත් ඊයේ දවසේ ගන්න අපිට සමත්කම ලැබුණා. ඉතින් මෙවැනි වූ ඔපචුනිටිස් ගන්න ඔයත් ඉන්ට්‍රෙස්ටඩ් නම් මාකට් එක මොනතරම් වොලටයිල් වුණත් මේ ක්‍රිප්ටෝ ස්පේස් එක මොනතරම් රිස්කි වුණත් ඒ රිස්ක් එක මැනේජ් කරගෙන යම් ප්‍රමාණයක මාකට් එකේ රිවෝඩ් එකක් එක්ස්පෙක්ට් කරන්න මැනේජ් කරගත්ත රිස්ක් එකක් එක ඒකට කියන්නේ කැල්කියුලේටඩ් රිස්ක් එකක් ඒ රිස්ක් එකක් ඕනම දෙයක තියෙනවා අපි ජොබ් එකකට ගියත් එතන රිස්ක් එකක් තියෙනවා හැබැයි ඒවා කැල්කියුලේටඩ් රිස්ක් ඉතින් ඒ වගේම මෙතනත් අපිට රිස්ක් එක ගැන මැන බලා ගන්න රිස්ක් එකකින් ඊට වඩා ඉහළ රිවෝඩ් එකක් ගන්න අපි ඩේලි උත්සාහ කරනවා. ඉතින් ඒ ඩේලි උත්සාහ කරන අපේ ඒ ඩේලි එන්ට්‍රීස් අපි Patreon එකේ පබ්ලිෂ් කරනවා. ඔයාලට ඉන්ට්‍රෙස්ටඩ් නම් ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. ඒ හරහා මේ කමියුනිටි එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ වෙනකොට අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න විශාල කමියුනිටි එකක් ඉන්නවා. ඒ කමියුනිටි එකට ඔයාලටත් සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ ලින්ක් එකෙන් ආවොත් මුලින්ම කාරණාවට බහිනවා නම් අද දවසේ ලීඩින් ගේන Matic මේ වර 750ට ඩ්‍රොප් වුණා 750 සාමාන්‍ය හෝල් නම්බර් එකක් බව ඒ ඩ්‍රොප් වුණ දවසෙත් මම කිව්වා 50 cents සාමාන්‍යයෙන් හෝල් කරන්න $1 $2 වගේ හෝල් නම්බර්ස් හෝල් කරන්න ලොකු chance එකක් තියෙනවා මේක 750ට වැටෙන්නේ ජූනි 10 වෙනිදා අද ජූලි 10 මේ වෙනකොට 775යි almost 50% gain එකක් අරන් තියෙනවා දවස වෙනකොට එදා බොටම් එකේ ඉඳලා මාසයක් ඇතුළත ඉතින් සාමාන්‍යයෙන් S&P 500 එක අවුරුද්දටම දෙන්නේ 10% විතර ගේන් එකක් 15 අවුරුද්දක් විතර ආපස්සට බැලුවොත් 8% ගේන් එකක් පහුගිය අවුරුදු 10 බැලුවොත් 12% ගේන් එකක් ආදී වශයෙන් තමයි ඒවෙන් ගන්න පුළුවන් ගේන් එක තියෙන්නේ. නමුත් ඔයා Matic 750ට ඩ්‍රොප් වුණ වෙලාව අරන් දැම්ම නම් මාසයක් ඇතුළත ඩොලර් 1000ක් ඉන්වෙස්ට් කරා නම් 1500ක් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවා. ඒ තමයි ක්‍රිප්ටෝ වල හැටි. ඉතින් Matic ගැන කතා කරද්දී ඩේලි chart එක වට මේ පේන්නේ Matic රීසන් එක මෙන්න මේක තමයි. ඔයාලා මම මේක ඊයේත් අපි කතා කරා. Matic හිටපු ලීගල් හෙඩ් මාක් බොයිරන් අද නැත්තම් CEO විදිහට ජොබ් එක බාරගත්ත සිකුරාදා ඒකට මාකට් එක රියැක්ට් කරා ලස්සනට ඒ නිවුස් එක රිලීස් වෙනවත් එක්කම ප්‍රයිස් එක 3% ගේන් වුණා. වගේම සෝෂල් ඩොමිනන්ස් එක නැත්නම් සෝෂල් වොලියුම් එක විදිහට අපි කියනවා. මේක මම charts කීපයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ Matic social volume එක
social volume එක extreme higher number එකක් reach කරන්න සමත් වුණා මේ කතාවත් එක්කම වගේම whales ලා ලොකු බලාපොරොත්තුවක් matic සම්බන්ධයෙන් තියලා තියෙන බවත් පේන්න තියෙනවා price එක තමයි green line එක whales ලගේ line එක තමයි blue ඒ කියන්නේ matic holders ලා 10 million to 100 million matic holders ලා මේ අවසාන සතියේ එක්ස්ට්‍රීම් ඉන්ට්‍රස්ට් එකක් මැටික් සම්බන්ධයෙන් පෙන්වන බව පේනවා. ඉතින් මේක හොඳ සිග්නල් එකක් ඔයා අහනවා නම් මොන ඇල්ට්කොයින් වලද සල්ලි පොඩ්ඩක් දාන්න ඕන වගේ මේක පොඩි සිග්නල් එකක් බව කිව හැකි. වේල්ස්ලා ඉන්න පැත්තේ හිට ගැනීම සාමාන්‍යයෙන් සුවදායක දෙයක් වේල්ස් වලට against යනවට වැඩි. ඉතින් මේ නිවුස් එකට හොඳට මාකට් එක රෙස්පොන්ස් කරන බව පේනවා. මේ තින්නේ ප්‍රයිස් හයික් එක මාසයක් ඇතුළත 50% ගේන් එකක් අරගෙන. පොලිගෝන් සම්බන්ධයෙන් කතා කරනවා නම් එක පොලිගෝන් සම්බන්ධ කන්සර්න් එකක් තමයි පොලිගෝන් වල ටෝටල් වොලියුම් total supply එකකින් 17කට කිට්ටු ප්‍රමාණයක් ඇඩ්‍රසස් 80ක් විසින් හෝල් කරන බව මේගොල්ලන්ට මාකට් එක මූව් කිරීමේ හැකියාවක් තියෙනවා මේ නිසා වෙන්න ඒ වගේම පොලිගෝන් වේල්ස්ලා mostly about 67.9% total matic supply එකකින් හෝල් කරන් ඉන්න බවත් රිටේල් ට්‍රේඩර්ස්ලා හෝල් කරන් ඉන්නේ 15.2 එකක ප්‍රමාණයක් බවත් ඒ වගේම මේ වෙනකොට 90ක් ඇඩ්‍රසස් පොලිගෝන් වල ඉන්නේ ලොසස් වල බවත් සඳහන් වෙනවා. මේ තමයි පොලිගෝන් සම්බන්ධ තියෙන කන්සර්න්ස්. ඉතින් ඔයත් තව රිසර්ච් කරා ඉන්වෙස්ට්මන්ට් එකක් කරනවා නම් ඊට කලින් තවත් දෙතුන් පාරක් හිතන්න සල්ලි දාන්න කලින් අපි channel එකේ සියලු contents educational contents බව පමණක් මතක තියාගන්න. මම ලයිසන්ස් ඇඩ්වයිසර් කෙනෙක් නෙමෙයි. අද දවසේ ගේනර්ස් අතරේ මැටික් බැලුවා මැටික් 6.7 up ඊළඟ මීනස් 6% up සතා 46ක් කාවා 4% up සතානු 6 e-cash 4.4% up bitcoin cash 4% up ආදි වශයෙන් ඉන්නවා ලූසර්ස්ලා අතරේ බැලුවොත් මේජර් ලූසර් විදිහට අද දවසේ top ලූසර් විදිහට අද දවසේ ඉන්නේ මේකර් 6% down RVC 4% down ApeCoin 3% down Conflux 3% Cosmos 2.5 ආදි වශයෙන් ඉන්නවා top tokens 6 ඇතුලේ meme coins දෙකක් ඉන්නවා ApeCoin සහ Shiba Inu අද දවසේ 2% down බව පෙන්නනවා එතනින් එමු Bitcoin weekly වර්පේන Binance Bitcoin weekly මේක සම්බන්ධ ගියේ මම කියපු කතාව එහෙමම වැලිඩ් තාමත් ඒක තමයි වර්පේන වල ස්ක්‍රීන් එකේ white lines දෙකක් තියෙනවා white lines තුනක් තියෙනවා එකක් වැඩිනුත් තියෙනවා එකක් අයින් කරමු white lines දෙකක් තියෙනවා ඒකේ යටම තියෙන line එක තමයි මේ මොහොතේ තියෙන Bitcoin resistance එක අපි කියමුකෝ approximately 31500 කියලා රෙසිස්ටන්ස් එකක් කියන්නවත් සපෝට් එකක් කියනවත් ලයින් එකක් නෙවෙයි දානවා ඉරක් නෙවෙයි zone එකක් ඒරියා එකක් ඒ වැලියු ඒරියා එකක් එතකොට ඒක සාමාන්‍යයෙන් බොක්ස් එකකින් වගේ තමයි පෙන්වන්න පුළුවන් ඉරකින් නෙමෙයි නමුත් මෙතන විෂුවලි හෙල්ප් වෙන නිසා මම බොක්ස් එකක් දාන්නේ ඉරකින් පෙන්වන්න උත්සාහ කරනවා ඒක අපි 31500 කියලා ගත්තොත් බිට්කොයින් දැන් ඊට කලින් තියෙන ලොකුම උසම කැන්ඩල් එක තමයි අර වීක්ලි කැන්ඩල් එක ඒක සාමාන්‍යයෙන් ඩොලර් 5000ක විතර කැන්ඩල් එකක් දැන් පුංචි රේන්ජ් එකක බිට්කොයින් මූව් වෙනවා යම් මේකින් 31500 උඩින් බිට්කොයින් ගියොත් ඒ කියන්නේ මේ රෙඩ් ඩොජ් එකේ හයි එක තමයි 31500 ඒක බීට් කරලා ප්‍රයිස් එක හෝල් කරොත් අලුතෙන් හැදෙන එක්ක මේ කැන්ඩල් එක හෝ ඊළඟ සතියේ හැදෙන වීක්ලි කැන්ඩල් එක තවත් ඩොලර් 5000ක් යා හැකියි එහෙම ගියොත් ඒක ඔය ටිප් එකේ ඉඳලා තව 5000ක් උඩට කියන්නේ 36500 ඒක තමයි උඩ තියෙන white line එක. ඔන්න රේන්ජ් එක මේ බුල්ස් වලට පුළුවන් වුණොත් මේ උසම කැන්ඩල් එකේ උඩ කෙලවරේ මේ ප්‍රයිස් එක මේ දැන් හෝල් කරන් ඉන්නවා වගේම හෝල් කරන් ඒ වුණොත් ඊළඟ නුදුරේදීම අපිට තව ඩොලර් 5000ක කැන්ඩල් එකක් එක්ක සතියක් ඇතුළත නැත්නම් කැන්ඩල් දෙකකින් ඔය $5000 සීමාව බීට් කළ හැකි බව තමයි මගේ පුද්ගලික විශ්වාසය. හැබැයි මම නිකන් කියන කතාවක් නෙවෙයි. ඒක කලිනුත් අපි මේක ටෙස්ට් කරලා අවස්ථා ගන්නවක තියෙන නිසාට මතකද? ඒ නිසා 36500 imminent බව තමයි මගේ අදහස. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු බලමු.